Max Steel. ඔයාට ෂුවර්ද ඔයාට විශ්වාස නෑ කියලා? මට නම් නෑ. සමහර විට ස්ටීල් කරනවා ඇති. ඔයා දන්නවනේ එයා කොහොමද කියලා. ඔයා දන්නවනේ එයා කොහොමද කියලා. එහෙමද ඔයා මං ගැන හිතන් ඉන්නේ? එහෙමද ඔයා මං ගැන හිතන් ඉන්නේ? දැන් ඕක නවත්තනවද? මං දැන් හඳුන්වා දෙනවා අලුත්ම අලුත් නවීකරණය කළ ඒ වගේම ගොඩක් කඩවසම් පෙනුම ඇති සයිබර් අවකාශයට සම්බන්ධ කර තිබෙන රොබෝ යන්ත්‍රය. පිළිගන්න සයිට්‍රෝ. මොකද්ද මේ? තවත් එකක්? ඇත්තටම ඔයාලට කියන්න කලින් එක මීට වැඩිය පොඩ්ඩක් පොඩි. අඩුපාඩුත් වැඩි. හැබැයි මං මේක හොඳට හරි ගස්සලා තියෙන්නේ. ආ නරකම නෑ. මෙයා ගොඩක් වේගවත් වගේ ඈ. මෙයාට මොනවද තව කරන්න පුළුවන්? ඒක එච්චර හොඳ දෙයක් නෙමෙයි. හිතුවට වඩා මෙයා නම් හොඳයි වගේ. හොඳ පාරවල් ටිකකුත් තියෙනවා. එයාට ඔයා හිතනවට වැඩිය තව දේවල් පුළුවන්. වෝව්. ෆෙරස් කියලා තියෙන්නේ අපිට ඕනම දෙයකට ලෑස්ති වෙලා ඉන්න කියලානේ. ඉතින් මං හිතුවා අපි සටන් වලට යද්දි මේ වගේ කෙනෙක් ඉන්න එක හොඳයි කියලා. නියමයි. දැන් මට ගෝලයෝ දෙන්නෙක්ම ඉන්නවා. සමා වෙන්න ඕනේ. ඔයා දැන් මේ කිව්ව ගෝලයෝ දෙන්නගෙන් එක්කෙනෙක් මමද? ආ සමා වෙන්න. ඔයා කැමති මොනවා කියනවටද? දෙවෙනි නිලධාරියා? පුරෝහිත? සහායකයා? නැත්නම් රසික සංගමේ සභාපති? මොකද? මේ බලන්න අපි මැක්ස් ස්ටීල්. මට බෑ ඔයාගේ ගෝලෙක් වෙන්න. මොකද මට තමයි වැඩිම ඉල්ලුම. ආ ඔයා එහෙමද හිතාගෙන ඉන්නේ? ඕක අතාරින්න. මොකද කියන්නේ අපි අපිට මැක්ස් නකල් හෙඩ් කියලා කිව්වොත්? ඔව් ඔව් ඒ නම නම් හරියටම ගැලපෙනවා. මං හිතන්නේ මට අමතක වුණා මගේ ටර්බෝ බලයෙන් උපකරණවල බලය වැඩි වෙනවා කියන එක. ඔව් ඔව් මම අපිට සමහර විට ඒකට මොන හරි කරන්න වෙයි. බලය විහිදවමු! මම මැක්ස් මැග්‍රාත්. මේ පිටිපස්සේ මේ යාළුවා ස්ටීල්. ඔයාලා හරි. එයා ඒලියන් කෙනෙක්. මම බලය ඇති කරනවා. ස්ටීල් ඒක හරියට පාලනය කරනවා. අපි දෙන්න එකතු වුණාම ඒක කාටවත් පරාද කරන්න බැරි අපූර්ව ශක්තියක් වෙනවා. දන්නවද? අපි සතුරන්ට එරෙහිව සටන් කරනවා. මේ ලෝකය බේරගන්න. අපි තමයි මැක්ස් ස්ටීල්. ඉතින් කොහොමද මොනවද කරන්නේ? මගේ ළඟට නම් එන්න එපා ආයෙමත් විනාශකාරයා. ඔයාට දැනගන්න මේ කියන්නේ මේක STA ප්‍රදේශයක්. STA කිව්වේ? ඒ කිව්වේ අධි තාක්ෂණික පර්යේෂණ ප්‍රදේශයක්. අයියෝ කලින් වෙච්ච දේ අමතක කරන්න. මට ඔයාගේ පුංචි විද්‍යා පරීක්ෂණය විනාශ කරන්න ඕන උන්නේ නැහැ. මොකද්ද කිව්වේ? මගේ පුංචි විද්‍යා පරීක්ෂණේ? ඔයා පොඩ්ඩක් කට වහගෙන ඉන්නවද? මං අද මෙතනින් යන්නේ නෑ ඔයාගේ ටර්බෝ බලය ඕවර්ලෝඩ් වෙන ප්‍රශ්නේ විසඳලා මිසක්. ඕක අමතක කරලා ඔයාගේ ස්කේට් බෝඩ් එක අරගන්න. ඕක පස්සේ කරන්න පුළුවන් නේ. මැක්ස් කට වහගෙන ඉන්නවද? අපි දැන් උත්තරේ ළඟටම ඇවිල්ලා තියෙන්නේ ගොඩක් දුරට. ස්ටීලුයි මයි අද හොඳ කණ්ඩායමක් විදිහට වැඩ කරා. ස්ටීල් මං හරිනේ? අපි අපිට නම දාගෙන තියෙන්නේ ස්ටීල් ටීනස් කියලා. පේනවනේ කාටද දැන් වැඩි තැන තියෙන්නේ කියලා? හා දාන්න පහක්. හා. ආ ඔය දෙන්න ගොඩක් යාළු වෙලා වගේ. ඔව් මේ වැඩේ නිසා අපි දෙන්න ගොඩක් එකතු වුණා. ඒක ඉතින් වැඩවලට පාවිච්චි වෙන බැඳීමක් විතරක් නෙමෙයි. අපි අතර තියෙන හොඳ යාළුකමකුත් නේද? ඔව් ඔව්. ඔව් මට පේනවා. ඔයාලා අතර විහිළුත් ගොඩක් තියෙනවා වගේ. ඒක නෙමෙයි ඔයාට අපි ඉවර කරපු වැඩක් පෙන්වන්නද? හැබැයි අල්ලන්න බෑ. මෙන්න පිළිගන්න වැඩි දියුණු කළ අලුත්ම ඒ වගේම පෙනුමෙන් තාමත් කඩවසම් සයිට්‍රෝ. ඔයාගේ කලින් හදපු ඒවට වෙච්ච දේවල් එක්ක බලනකොට මේකට නම් ඔයාට ගොඩක් මහන්සි වෙන්න වෙයි. රටවසර ඇතුල් වීම කලබල කෙරුවොත් ලේසර් කිරණ මගින් විනාශ කරලා දානවා. කොහොඹ වෙඩිවැල් ආරක්ෂා දෙගුණය එක්ක බේබි ශරණි හර්බල් සබන් අපිටමයි. පරම්පරා ගණනාවක් පුරා මව්වරුන්ගේ තේරීම ඇන්කර්. ස්ටීලුයි මයි එයාගේ ආරක්ෂක පද්ධතිය තවත් ශක්තිමත් කළා. නවීන ආයුධත් එකතු කරලා එයාට පියාඹන්න පුළුවන් හැකියාවක් තියෙන පද්ධතියකුත් සම්බන්ධ කරා. දැන් ඔයාට කරන්න පුළුවන් හැමදේම වගේ සයිට්‍රෝටත් කරන්න පුළුවන්. ඔව් මේ මොකද එලාම් එක වදින්නේ? අනේ මන්දා එන්න අපි ගිහින් බලමු. යමු ස්ටීල්. යමු ස්ටීල්. මොකද්ද ඒ ගඳ? කවුරු හරි කුණු බාල්දියක් හලාගෙන ගිහින්ද? අනවසරයෙන් ඇතුල් වෙච්ච කාට හරි පහර දීලා. එයා කවුරු වුණත් අපේ රහස් කුටියට ඇතුල් වෙන්න හදලා. මොකද්ද හේතුව? මම නම් දන්නේ නෑ. හැබැයි එයා තනියම නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ. මොකද්ද ඇත්තටම මේ රහස් කුටිය? නරක දේවල් හිර කරලා තියෙන තැන. දැන් කණ්ඩායම දෙකට බෙදලා හැම අස්සක් මුල්ලක්ම හොඳට පරීක්ෂා කරන්න. නියමයි. අපි එකතු වෙලා මෙයාලව අල්ලගමු. ටීනස් මැක්ස් මෙහෙයුම පටන් ගමු. අනේ මැක්ස්, මේ වැඩෙත් කරුණාකරලා විනාශ කරන්න නම් එපා. ටීනස් මයි කණ්ඩායමක් හැදුවා විතරයි. එහෙම නේද ටීනස්? ඒක නම් එහෙම තමයි මම මේ කියන්න අපි ගියේ. දෙන්නට මේක හොඳටම කරන්න පුළුවන්. මෙයාට තේරුම් කරන්නකො ටීනස්. ඒ වුණාට මං නම් හිතන්නේ ඔයාලා දෙන්න තමයි එකට ඉන්න ඕනේ. මොකද ඔයාලා දෙන්නටමනේ ටර්බෝ ශක්තිය එහෙමත් ඕනේ වෙන්නේ. ඒකත් හරි. ඒකත් හරි. කොහොමත් සයික්ලෝ තමයි මගේ සගයා. එයාගේ ඊළඟ තේරීම මමයි මැක්ස්. හීනේ තමයි. ඈ, කෝලම්. Max Steel. වැඩ පටන් ගන්න වෙලාව හරි සයික්ලෝ. ආ? මැක්ස් ස්ටීල් මට කියන ඔය මෝඩයෝ දෙන්නගෙන් සයික්ලෝගේ රිමෝට් එක හැංගුවේ කවුද? ඔයාට ඔටෝ මෝඩ් එකක් දුන්නේ නෑ නේ මං. සයික්ලෝ මේක නම් එච්චර හොඳ දෙයක් නෙවෙයි. ඇත්තටම මේක නම් කොහෙත්ම වෙන්න බැරි දෙයක්. මං නම් කියන්නේ ටීනසුයි මායි හොඳම සහෝදරයෝ, සගයෝ, යාළුවෝ. අනික ඔය දෙන්න නිකන් වැඩ කරනවා විතරයි. ඒක සම්පූර්ණයෙන්ම වෙනස් දෙයක්. ඔයා දන්නවද මැක්ස්? ටීනසුයි මායි අතර සම්බන්ධතාවය තියෙන්නේ විද්‍යාත්මක පරීක්ෂණ වලට. ඒත් ඔය දෙන්නගේ සම්බන්ධ තියෙන්නේ පීසා කන්න විතරයිනේ. ඇයි එහෙම ඇවිදින්න? ටීනස්. ටීනස්, ඔයා හොඳින්ද? මොකද උනේ? අපේ සයික්ලෝ එයා ගියා. ඉවරයි. එයා රහස් කුටිය පැත්තට යන්නේ. පේන විදිහට නම් එයා ලොකු විනාශයක් කරයි වගේ. අපොයි, ඔයා එහෙනම් බොරුවක් නෙමෙයි කියලා තියෙන්නේ. ඔයා ඇත්තටම එයාට අලුත්ම ආයුධ දීලා තියෙනවා. ෆෙරස් මේක දැනගත්තොත් ඉවරයි. ටීනස් දැන් ඔයාගේ මේ පිස්සු රොබෝව නවත්තන්න. මම මේ උත්සාහ කරනවා. අනේ මන්ද කොහෙද කියලා එයාගේ රිමෝට් එක නැති වෙලා. කොහොමද එහෙම දෙයක් වුනේ? මේක හරියන්නේ නෑ. අපේ ප්‍රහාර වලින් කිසිම වැඩක් වෙන්නේ නෑ. මේ කරදර ඉවර වෙච්ච ගමන්ම මට ඔයාලත් එක්ක ලොකු කතාවක් තියෙනවා. ලෑස්ති වෙලා ඉන්න. ඒ මට අදහසක් ආවා. දන්නවනේ ඉතින් මං උපකරණයක් ඇල්ලුවම වෙන්නේ මොකද්ද කියලා. ඒක හරියන්නේ නෑ මැක්ස්. නෑ ඒක තමයි හරියන්නේ. ඔයාට අරයාව විශ්වාසයිද? ඔයා එයා වෙනුවෙන් කරපු හැම දෙයක්ම වතුර ගියා ටීනස්. හොඳ වැඩේ ලං කරගත්තා. හොඳයි එහෙනම් යකඩ කොල්ලෝ. ඔයාට දැන් නිදා ගන්න වෙලාව. ඔයා දැන් පිපිරෙන්නයි හදන්නේ. ඔව් කිව්වනේ ඒක හරියන්නේ නෑ කියලා. මං එයාව ටර්බෝ බලය ඔරොත්තු දෙන විදිහට වැඩි දියුණු කළා. මගේ වැරද්ද. හොඳ වැඩි දියුණු කිරීමක් නේද මැක්ස්? ස්තුතියි ඒක දැන්වත් කිව්වට. ඇත්තමයි. මේ වැඩේ හිතුවට වඩා ලොකු කරදරයක් වෙන්න යන්නේ. ඔයාට මේ ප්‍රශ්නේ විසඳන්න බැරි නම් අපිට පුළුවන් මේක විසඳන්න. ඒ ස්ටීල් අපි මේ විකාර රොබෝව විනාශ කරලා දාමු. ආයෙමත් පාර බලය පිහිටුවමු. අනේ මන්ද මේවා කොහෙන් ආවද කියලා. මං ඒක කොහොම හරි හොයා ගන්නවා. අනවසර ඇතුල් වීමක්. ඇතුල් වුණොත් ලේසර් කිරණ මගින් විනාශ කරලා දානවා. මේක තමයි අද දවසේ පහර. අපිට පුරුදු ප්‍රහාරයම දෙන්න වෙයි වගේ නේද? ඔන්න බලාගෙන. ඇයි ඔයාලා එයාව වෙනස් කරේ? කවුද ඉතින් හිතුවේ මෙහෙම දෙයක් වෙයි කියලා? ඔන්න බලාගෙන මැක්ස්. එයාගේ තරම ලොකු වෙන තරමට පාරත් සැර වැඩි. පහර දෙමු. ඔන්න බලාගෙන. ආයෙ පහර දෙන්න. අපිට තව ශක්තිය ඕන වෙනවා මේ යෝධ රොබෝව නවත්තන්න. බලය විහිදුවමු. ශක්තිමන්තයා! එයා රහස් කුටියට ඇතුල් වෙනවා. යමු. Max Steel. අධික විෂ සහිත සැලකිය යුතු තරමේ විකිරණ අඩිපාරක්. මේක හොයාගන්න ලේසි වෙයි. හරි, හොයාගත්තා. මැක්ස්, මෙයා නිකන් පිස්සුවෙන් මෙතන විනාශ කරනව නෙමෙයි. එයා මොනවා හරි දෙයක් හොයනවා. ඉස්කෘපු නියනක්වත් ඕන වෙලා දන්නේ නැහැ ඔළුවේ ඇනේ තද කරගන්න. බලාගෙන. හොඳයි, ඔය සෙල්ලම හොඳටම ඇති. දැන් තමයි වෙලාව ඔයාව ඉවරයක් කරන්න. ඔයා ඔතනද? තමුන් කවුරු වුණත් මං දැන් බිසි. මැක්ස්, එයා විනාශ වෙන්න යන්නේ. වෙන්න. මැක්ස්, ඔව් බලාගෙන. මං බිසි වුණා. අනවසරයෙන් ආපු කෙනා මෙන්න මේක ඇතුලේ. හා? අපි මෑත් එක්ක සටන් කරනවද නැත්නම් කානුවකට දාලා වතුර එකක් ගහනවද? දෙනවා ඔක මෙහාට. තමුන්ට මොනවද ඕනේ? මොනවද ඕනේ වෙලා තියෙන්නේ? ආපෝ. ළමයි, එළියේ නවත්තන්න බැරි රොබෝ කෙනෙක් හැමදේම විනාශ කරලා දානවා. ඉතින් මට පේන්නේ හැමදේම ගොඩක් නරක අතට හැරිලා වගේ. මෙහෙ සේරම හොඳින් කමාන්ඩර්. එයා කියනවා නම් හොඳින් වෙන්නේ නැති. මං සයිට්‍රෝගේ රිමෝට් එක හොයාගත්තා. ඔන්න මං ආපහු ආවා සයිට්‍රෝ. දැන් ඔයාගේ සෙල්ලම් ඉවරයි. අනේ මන්දා, දැන් කාලේ ළමයි කියන දේ අහන්නෙම නෑනේ. ඒක තමයි මටත් තේරෙන්නේ නැත්තේ. ඇයි මේක වැඩ කරන්නේ නැත්තේ? සමහරවිට ඕක පුරාම ජරාව ගෑවිලා හින්දා දන්නේ නෑ. මට විනාඩියක් දෙනවද? මොකටද? අපි සයිට්‍රෝගේ දුරස්ථ පාලක බලය වැඩි කරද්දි එයාව පාලනය කරන්න පුළුවන් දුර ප්‍රමාණයත් වැඩි කළා. මට හිතෙන විදිහට කවුරු හරි එයාගේ පාලන සංඥා හැක් කරලා. අර ආපු කෙනා තමයි ඒක ක්‍රියාත්මක කරන්නේ නැත්තේ. මෙච්චර වෙලා සයිට්‍රෝව පාලනය කරලා තියෙන වෙන කෙනෙක්. ඒ මොකටද? ඇයි එයාලා එහෙම දෙයක් කරන්නේ? පරිස්සමෙන්. මේක තමයි ලෝකේ තියෙන අති භයානකම රසායනික අවි තියෙන ගවඩාව. හැම සතුරෙක්ගේම රාජසන්දක කරපු බඩු තියෙන්නේ. මේක ඇතුලේ තමයි ඩොක්ටර් සෑන්ඩ්ගේ බෝම්බේ තියෙන්නේ. ඒක සියලුම රසායනික ද්‍රව්‍ය දාලා හදපු ජීව විද්‍යාත්මක රසායනික අවියක්. ඒකේ විෂයෙන් පුළුවන් කිලෝමීටර් 40ක සීමාව ඇතුලේ ඉන්න සියලුම දෙනාව CDB ඉතුරුම් සමගින් ඩෙබිට් කාඩ් පත් හිමියන්ට වසර පුරා අසමසම වාසි රැසක්. එක විනාඩියකින් විනාශ කරලා දාන්න. ඒක තමයි මගේ ප්‍රතිජීවකයා. ඩොක්ටර් සෑන්ඩර්, දැන් නේ මේකේ අගක් මුලක් තේරෙන්නේ. නැවත හමු වීම සතුටක් මැක්ස් ස්ටීල්. ඔයා ඒක හොඳට ඔයා කළා. කැමති දෙයකට. ඇත්තටම ඔව්, ඔයා ඒක හොඳට පුරුදු වෙලා. එයාලා බය වුණා නේද? නැතුව හොඳටම බය වුණා. ඔයාගේ අවාසනාවට මට ආයෙත් ඔයාව දකින්න ලැබෙන එකක් නැහැ. මොකද ඔයයි ඔයාගේ යාළුවෝ ටිකයි දැන් පිපිරෙන්න යන්නේ. මං හිතන්නේ ඒ ගැන දුක් වෙන්න ඉන්න එකක් නෑ. මේක තාම ඉවර නෑ. මේ මොනවද මේ ඇන? මේවා ඇන නෙමෙයි. අපි මේවා අක්‍රිය කරන්න ඕනේ පිපිරෙන්න කලින්. හරි, මට තේරුණා. 5 7 ප්‍රදේශවල ලේසර් පාලම දැම්මම ඉවත් කරන්න. ඒ කරදරකාරයා ඉක්මනට අල්ලගන්න වෙනවා. අපි එයාව අල්ලගන්නම් ෆෙරස් අංකල්. එපා. ඔයා සයිට්‍රෝගේ පස්සෙන් ගියොත් එහෙම ඩොක්ටර් සෑන්ඩ් ඔයාව දකිනවා. මං ගාව තියෙනවා අදහසක්. මේක? මං කොහොමද රොකට් එකක වේගෙන් පියාඹන රොබෝ කෙනෙක්ව මේ වගේ මෝටර් සයිකලයකින් ගිහින් අල්ලන්නේ? මේක ටර්බෝ සයිකල් එකක්. ස්ටීල්ගේ උදව්වෙන් අපි හොයාගත්තා ඔයාව කඩන්නේ පුපුරවන්නේ නැතුව තාක්ෂණය පාවිච්චි කරන්න විදියක්. කොහොමද? ඒක ලේසි වැඩක් නෙමෙයි. ස්ටීල් වතුර මුහුණතක් විදිහට පාවිච්චි කරලා ඒක බලගන්වන්න පුළුවන්. ඒ ටර්බෝ ශක්තියෙන්. ඉතින් මොකටද තවත් බලන් ඉන්නේ? නගින්න. ඕ යන ගමන් විස්තර කියන්න. ඔයාට හිතා ගන්නවත් බැරි වෙයි මෙයාට කරන්න පුළුවන් දේවල්. සෑන්ඩ් බෝම්බේ අන්තිමට එනම් සුදුසු කෙනා ළඟටම ආවා. මෙහාට දෙනවා ඕක. ඒක නම් හොඳටම කරා. තමුන් හරිනම් මේ වෙනකොට තමුන් පිච්චිලා අලු වෙලා ඉන්න ඕන. ඔයාට නම් හොඳටම පිස්සු. ඔව් ඔයාට මේ ගැන කිසිම අදහසක් නෑ. එහෙනම් බලා ගන්නවා. තමුන් මට පිස්සු කියලානේ හිතන් ඉන්නේ. මේකෙන් පස්සේ බලමු. මේ බෝම්බය ඇතුලේ තියෙන විෂ වලින් මාව තවත් ශක්තිමත් කරයි. ඔව් පරිස්සමෙන් බලාගෙන. මේ බෝම්බේ උග්‍ර විෂ බෝම්බයක්. ෆිෂි, අපි මේ දෙන්නට මොකද කරන්නේ? ඔව් ඔව්. අපි එහෙම කරමු. ෆිෂි? ඔව් ඔයා එයාව දන්නේ නෑනේ. එයා හැම වෙලේම කතා කරනවා ප්ලාස්ටික් මාළුවෙක් එක්ක. ඒකත් කතා කරනවද? මාත් එක්ක නම් කතා කරලා නෑ. ඔව් ඔව් ඒක නියම අදහසක්. ඔයා කියන්නේ එයාලට ඉඩ දෙන්න කියලානේ මාව බලවත් වෙනවා බලන්න. මහතුරුනි, ඔයාලා ලෑස්තිද මං බලවත් වෙනවා බලන්න? එහෙම වෙද්දි ඔයාලවත් ඒ විෂයෙන් විනාශ වෙලා යයි. මං ඔයාට එහෙම දෙයක් කරන්න අන්න දුන්නේ නැහැ. නෑ, ඒක කළේ මම. ගිහිල්ලා අර බෝම්බේ ගන්නවා. තුන් දෙනෙක්ම ඉන්නවා සටන් කරන්න. නෑ නෑ හතර දෙනෙක් ඉන්නවා. හැබැයි එයා බයික් එකක්. හරි එහෙනම් බලමු කොහොමද සටන් කරන්න කියලා. සටන ආරම්භ කරන්න මගේ පුංචි යාළුවනේ. ස්ටීල් බලය විහිදුවමු. පියාසර බලය. බලාගෙන නෑ. තමුන් දන්නවද? මට ගොඩක් සතුටුයි තමුන් අර රොබෝ අතින් විනාශ වෙච්ච නැති එකට. ඒ මොකද දන්නවද? ඒක වෙන්න ඕන මගේ අතින්. ටීනස් මට උදව්වක් ඕනේ. සයික්ලෝගේ ආයුධ ක්‍රියා විරහිත කරලා. එයාගේ සේරම එකට හිර වෙලා. හැබැයි එකක් ඇරෙන්න. කට්ටියම ලෑස්ති වෙන්න. අන්තිම හුස්ම ටික සතුටින් ගන්නවලා. මොනවා? මං හිතනවා ඔයා මට කරන්න වැඩක් ඉතුරු කරන එකක් නෑ කියලා. තුන් දෙනාම හොඳට වැඩේ කළා. සයික්ලෝ එයත් හොඳට කළා. ඩොක්ටර් සෑන්ඩව අපි අත්අඩංගුවට ගත්තා. දැන් මේ පළාත ආරක්ෂිතයි. අපි දැන් යන්න ඕනේ. ඒක හරි. ඔව් ඒත් ෆෙරස් අංකල් මේ ඩොක්ටර් සෑන්ඩ කොහොමද මෙච්චර විස්තර දන්නේ එන්ටෙක් එකේ? එයා THI එකේ වැඩ කරන්න කලින් වැඩ කරේ ඇත්තටම එන්ටෙක් එකේ. එයා මොලකාරයෙක් ඒත් සමහර වෙලාවට උම්මන්තකයෙක්. ඔය දෙන්නට මං ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මේ ටර්බෝ සයිකලේටයි ටර්බෝ ආයුධ වලටයි. ඔය දෙන්න ඇත්තටම හොඳ කණ්ඩායමක්. වාව් මැක්ස් ඔයා නාගත්තා නම් හොඳයි. මොකද්ද මම නාගන්න ඕනේ? ඔයයි නාගන්න ඕනේ. මැක්ස් මම නම් හිතන්නේ ඔය දෙන්නම නාගත්තොත් හොඳයි..